අයිබෝන් කොහොමද යාළුවනේ අපි කලින් වීඩියෝ එකේ ඉගෙන ගත්ත මේ ස්විච් එක්ස්ප්‍රෙෂන් වල කොහොමද වැලියු පැටර්න් එකක් කරන්නේ ඒක තමයි මේ තියෙන කෝඩ් එක මම ඊළඟ ටයිප් එක පෙන්නන්නම් අපි ඒකට කියනවා මේ ටයිප් එකක් චෙක් කරන්න හැටි ටයිප් පැටර්න් කියලා එකට කියන්නේ අපි ටයිප් පැටර්න් එක යූස් කරන්න හැටි බලමු දැන් අපි හිතමු මෙන්න මේ ටික මම අයින් කරන්න අපි හිතමු මෙන්න මෙහෙම කියලා මම දැන් ටයිප්ස් ටිකක් දාන්න මම කියනවා int age 20 මේක ටයිප් එකක් මේ ඉන්ටිජර් එකක් ඊට පස්සේ මම කියනවා string අපි හිතමු name කියලා කියනවා ෆික්ටරි හරි ඊට පස්සේ තව එකක් අපිට ගේන්න පුළුවන් ඕන මෙහෙම එකක් list of string එකක් නිකන් තව ටයිප් එකක් මේ චෙක් කරන්න අපි දාන්නේ list of string එකක් තියෙනවා මෙතන ඊට පස්සේ මම කියනවා new list කියලා දාලා දෙනවා list of string ඊට පස්සේ මම අර string එක දානවා අපි හිතමු මෙහෙම කියලා දාමු අපි දාමු Colombo අපි ඊට පස්සේ දාමු Nigambo ඊට පස්සේ අපි දාමු කැන්ඩි ඔන්න වගේ 3-4ක් දාමු මෙතන අපි මේකට නමක් දෙමු cities කියලා දැන් බලන්න මෙතන types තුනක් තියෙනවා එකක් integer එකක් තියෙනවා ඊට පස්සේ string එකක් තියෙනවා ඊට පස්සේ list එකක් තියෙනවා අපිට ඕන නම් තව එකක් දාන්න තව list type එකක් ඒ කියන්නේ මේ array type එකක් අපිට දාන්න පුළුවන් අපි මේකට කියනවා numbers කියලා දාමු numbers equals new int array එකක් අපි මේකට දාමු මෙහෙම 1 2 3 4 5 6 ඔන්න නම්බර් එකක් මේ ඔක්කොම තියෙන්නේ මොකද්ද මේ තියෙන්නේ ඉන්ටිජර් එකක් ඊට පස්සේ මෙතන තියෙනවා string එකක් ඊට පස්සේ මෙතන තියෙනවා list එකක් list of strings ඒ කියන්නේ string type එකක් list type එකක් string තියෙන ඊට පස්සේ මෙතන array type එකක් තියෙනවා int එකකින් දැන් මේක කොහොමද use කරන්නේ අපි switch expression එකකට අපි ඒක use කරන්න හැටි බලමු අපි මෙහෙම කරලා මෙතන මම කියනවා object කියලා මම කියනවා check type කියලා variable එකක් ගන්නවා අපි ඊට පස්සේ කියමු object ඔන්න අර කලින් එකට වැඩි ටිකක් වෙනස් එකක් මම value ඕනම object එකක් දානවා අපි තුමු value කියලා ඊට පස්සේ ඔන්න මම expression එක දානවා expression එක දානකොට දැන් මෙතන variable එකක් තියෙනවනේ මෙන්න මේ variable එක මේක තමයි expression එකට පාවිච්චි කරන්නේ අර කලින් එකේ වගේ නෙමෙයි දැන් මෙතන මෙයාව පාවිච්චි කරා මේක ඇවිල්ලා function එකක් අපි තුමු මෙතන function එක method එකක් check type හරි ඊට පස්සේ මෙතන parameter එකක් pass කරන value එකක් මේක තමයි check කරන්නේ expression එකේ මෙන්න මේ val කියන එක. ඒතර මම කියනවා val ඊට පස්සේ මම කියනවා switch අර විදියමයි කලින් විදියමයි ඊට පස්සේ යන්න අපේ මෙහෙම එකක් දානවා. දැන් මෙතනින් අපිට check කරන්න තියෙන types එක type. මම කියනවා මේ type එක int නම්. අනේ කියනවා අපි කියනවා මෙතන integer ඔන්න check කරනවා. කමා ඊට පස්සේ මම දාන දෙවෙනි එක මොකද්ද string නම්. ඔන්න මේ තව pattern එකක් මේකෙන් type pattern එකක් check කරන්න අපිට මේක හරි ලේසි අපි හිතමු අපි මොකක් හරි තියෙනවා නම් expression එකක් ලියා ගන්න පුළුවන් type එක හොයලා type එකට අනුව මොන හරි වැඩක් කරන්න මේක කියනවා string type ඊට පස්සේ අපිට දාන්න පුළුවන් ඔන්න list එකේ මේක generic එකක් අපි use කරන list එකේ string එකක් නා ඔන්න generic string list කියලා නිකන් ලියමු කම අන්තිම එක අපි දානවා array එකක් නම් අපි කියනවා මේක array type එකක් නෝ ඊට පස්සේ මෙතන කියලා කියනවා array එකක් array type කියලා දාමු මීට අමතරව වෙන එකක් දැම්මොත් අපිට හොයාගන්න බැරි එකක් කියන්නේ default එක underscore වලින් හැමතිස්සෙම default එක කියන්නේ ඊට ඒකට කියනවා unknown type අපි දන්නේ නැහැ අපිට තේරෙන්නේ නැහැ මේකෙන් මොකද්ද තියෙන්නේ කියලා. ඔන්න මේ type pattern එක මේ කියන්නේ type එකක් check කරන විදිහ. දැන් අපිට ඕනම් පුළුවන් කොහොමද console.writeline කිව්ව check type වරහණක් කියලා දැන් මම අතට දානවා age. ඊට පස්සේ මම මේ ටික 3-4 copy paste කරගන්නම්. හරි check type age ඊට පස්සේ මම දානවා name එක උඩින් තියෙන එක ඊට පස්සේ මම දානවා අනිත් එක මොකද්ද cities ටික අන්තිමට දානවා numbers. තව එකක් වැඩිපුර එකක් අපි දාගමු. දන්නේ නැති එකක්. කියන්නේ මේකට check වෙන්නේ නැති එකක්. අපි ඒකට ඕනනම් දාමු මොකක්ද දාන්නේ අපි ඒකට? නිකන් දාමු double එකක් මොන හරි අපි හිතමු double නැතුව අපි තව variable එකක් දාමු මෙතනට. දාමු salary. නැත්නම් අපි හිතමු මෙහෙම double salary equals මොකක් හරි value එකක්. sorry එකට එන්න ඕනේ අපේ number එකක් නේ මොකක් හරි value එකක් point semicolon එකක් දැම්මා ඊට පස්සේ මෙතන salary කියලා දාමු මේක අපි check කරලා නැහැ මේ type එක
එතකොට දැන් එක්සිකියුට් කරවල මම මේ අයින්ට ගියන්න. ගෙනල්ලා මෙතන අපි රන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. මේ ඇවිල්ලා ස්විච් එක්ස්ප්‍රෙෂන්ස් වල ටයිප් පැටර්න් එක. ඒ කියන්නේ ටයිප් එකක් මේවට අපි කියනවා පැටර්න් මැචින් කියලා. කියන්නේ එක එක පැටර්න් මැචින් තියෙනවා මම එකින් එක කියලා දෙන්නම්. අද මේ අපි පාවිච්චි කරන ටයිප් පැටර්න් එක මම මේක එක්සිකියුට් කරලා පෙන්නන්නම්. දැන් එක්සිකියුට් කරාම බලන්න මේ තියෙනන්න. ඉන්ටිජර් ටයිප් කියලා ආවා, ස්ට්‍රින්ග් ටයිප් කියලා ආවා, ජෙනරික් ස්ට්‍රින්ග් ලිස්ට් එකක් කියලා ආවා, ඇරේ ටයිප් කියලා ආවා, අන්නෝන් කියලා ආවා. මෙන්න මේ තියෙන විදිහටම. මෙන්න මේකට කියනවා අපි ටයිප් මැචින් ටයිප් පැටර්න් එකක් යූස් කරන එක. C# වල ස්විච් එක්ස්ප්‍රෙෂන්ස් වල අපි ටයිප් එක චෙක් කරපු විදිය. අපි ඊළඟ පාඩමෙන් තව පැටර්න් එකක් මේකෙන් බලමු මේ ස්විච් එක්ස්ප්‍රෙෂන්ස් වල කොහොමද ඒක කරන්න කියලා.